හිතට මාර දුකයි බං. අපි කොයිතරම් මිනිස්සු වෙනුවෙන් දේවල් කරත් අපි අසරණ වෙච්ච වෙලාවට අපි විශ්වාස කරපු මිනිස්සුම අපිව මග ඇරලා යනවා බං. ගණන් ගන්න එපා බං. ඒ තමයි මිනිස්සුන්ගේ විදිය. ඒක තේරුම් අරන් ජීවත් වෙන්න. එහෙම තේරුම් ගත්තම ජීවත් වෙන්න හරි පහසුයි. හිතට දුකකුත් නෑ. උඹ කියන කතාව ඇත්ත බං. ඒත් ළඟම ඉන්න උන් වෙනස් වෙලා මග හැරලා යද්දි හිතට මාර අවුල් නේද බං. ඒකත් ජීවිතේට අලුත් පාඩමක් කියලා හිතාගන්න. කොහොමත් මිනිස්සු ඒ මිනිස්සු බලාපොරොත්තු වෙන දෙයක් අපෙන් ඉෂ්ට වෙනව නම් අපි ඒ මිනිස්සුන්ට ගොඩක් වටීවි. අපෙන් ඒ දේ ඉෂ්ට නොවන දවසට උඹද මමද අපි බලාපොරොත්තු වෙන මිනිස්සුන්ට අපි පයට පෑගෙන දූවිල්ලක් විතරයි බං. ඒක තමයි ඇත්ත. ඒක තේරුම් අරන්.